හෝමාගම ගොඩගම අතුරුගිරිය පාරේ අල තැම්බෙනවා. ගාල්ල කුරුඳුවත්ත තලගහ පාරේ බතල තැම්බෙනවා. ඔයාලට දැන් ඉතින් ළඟ තැනකින් කන්න පුළුවන්. පොලිස් එහෙම කරගන්න නම් ඕනි දිහාක පලයව්, අපි කරන්නේ අල තම්බන එක විතරයි. සුමනේ වෙනද පුරුද්දට දකුණෙත් ඇවිල්ලා පණ්ඩිතකම් කියවන්න ගිහිලා අන්න යටිහක්ක වමේ. මේක ඔරෙන්ජ් පීල් එක අයින් කරලා කස්ටමර්ට උනේ මේක බ්‍රෑන්ඩ් නිව් ෂයින් කරගන්න ෆුල් පේන්ට් එකක් කරලා තමයි වෙහිකල් එක තියෙන්නේ. ඉතින් මේක ලෙල්ල හුටන් ලැලි පට්ටන් ටකර ටකන් වෙන්න කපලා තියෙන්නේ. කස්ටමර් හයියෙන් කෑ ගහලා කිව්වා උඹලා යකෝ මේක රීපේන්ට් කරන්න යන්නේ කියලා. නෑ ඉතින් සද්ද නැතුව ඉන්නකෝ, මේ තියෙන අවුට්ලුක් එක. කිසිම ෆිල්ටර් එකක් ඉෆෙක්ට් එකක් ඇඩ් කරලා නෑ මේ වීඩියෝ එකට. නැත්තම් ඉතින් මෙතන ආවට පස්සේ කෝ කෝ කියලා උඹලා අපේ ඔලු පලන්න හදනවනේ. මේකේ තිබ්බ රෆ් ෆීල් එක අයින් කරලා ඉතින් මේකට බ්‍රෑන්ඩ් නිව් අවුට්ලුක් එකක් මේ විදිහට තමයි කස්ටමර්ට අරන් දීලා තින්නේ. කස්ටමර්ටත් සතුටුයි, අපිටත් සතුටුයි, සුමනටත් සතුටුයි, අල්ලපු ගෙදරටත් සතුටුයි. ඉතින් ඔයාලා සතුටු වෙලා අපි සතුටු කරනවා. එහෙනම් ඉතින් ඔයාලගේ වාහනේ පොලිෂ් කරගන්න. මේ විදිහට වාහනේ බ්‍රෑන්ඩ් නිව් චීස් ගෙඩියක් කරගත්තට පස්සේ මේකට වැක්ස් එකක් පාවිච්චි කරොත් ඉතින් මේ ක්වොලිටි එකට ගොඩ කාලයක් ඔයාලට තියාගන්න පුළුවන්. වැක්ස් එකක් කියන්නේ ඉතින් ඔයාගේ වාහනේට හැම වෙලේම අමතර ආරක්ෂාවක්. ඉතින් වැක්ස් එකක් පාවිච්චි කරලා ඔයාගේ වාහනේ චීස් ගෙඩියක් වගේ තියාගන්න. එහෙනම් ඉතින් වෙනද වගේම ඔයාලා පරිස්සමට ඉන්න.